අයිබෝවන් මේ අපේ Rasa Kirula YouTube channel එක. කොත්තු කන්න කවුද කැමති? ඒත් ඉතින් ඇඟමට්ටු කරන් හිතාගෙන ඩයට් කරන අයට නම් කොත්තු කියන්නේ එච්චර ගුණදායක කෑමක් නෙවෙයි. ඉතින් ඒ අයට කොත්තු රසම තියෙන ගුණදායක කෑමක් තමයි අද මම අරගෙන ආවේ. බලමු කොහොමද හදාගන්නේ කියලා. මම අද මේක හදාගන්නේ oats වලින්. oats measuring cup එකක් අරන් මම මේ විදිහට සුවඳ එනකන් කබලේ බෙද ගන්නවා විනාඩි 2-3ක්. ඊළඟට මම ඒක පැත්තකින් තියාගෙන පෑන් එකකට ඔලිව් ඔයිල් මේස හැන්දක් වගේම බටර් මේස හැන්දක් එකතු කරනවා. මෙතෙන්දී ඔලිව් ඔයිල් වෙනකොට ඔයගොල්ලන්ට කැමති තෙල් වර්ගයක් පාවිච්චි කරන්න පුළුවන්. බටර් ටික හොඳට මෙහිම දිය වෙනකොට මම මේකට එකතු කරනවා සීන්ව ලියාගත්ත බීරුණු ගෙඩිය වගේම සීන්ව ලියාගත්ත අමු මිරිස් කරලා. අමු මිරිස් අවශ්‍ය නම් තව වැඩි කරගන්න පුළුවන්. මේක ටිකක් ටෙම්පරාදු වෙනකොට මම මේකට එකතු කරනවා කරපිංච කොළ කීපයක්. ඊළඟට එළවලු ටික මම මෙතෙන්දී අරගෙන තියෙන කැරට් සහ ගෝවා ඔයගලන්ට අවශ්‍ය නම් ලීක්ස් වගේ වුණත් එකතු කරගන්න පුළුවන්. ඊළඟ ලුණු සල්පයක් එකතු කරනවා. ඊළඟට මම මේකට සූදුරු තේ හැඳි කාලයක් එකතු කරනවා කබලේ බෙදගෙන කුඩු කරගත්ත. තවමත් ඔයාලා මගේ channel එක subscribe කරලා නැත්නම් පහලින් තියෙන subscribe button එක click කරන්න. ඊළඟට ඊළඟ තියෙන bell icon එකත් press කරන්න. මේ ටික ටෙම්පරාදු වෙනකොට මම බෙදලා තියලා ගත්ත oats එක තමයි මේ එකතු කරගන්නේ. මේක හොඳට මිශ්‍ර කරලා ඊළඟට මම මේකට වතුර කෝප්ප භාගයක් එකතු කරනවා. මේ ටික හොඳින් මිශ්‍ර කරලා මම පියනේ වහලා විනාඩි 2-3ක් මේ විදිහට තියාගන්නවා ගින්දර අඩුවට. විනාඩි 2-3කට පස්සේ දැන් මේකේ වතුර ටික හිඳලා තියෙන්නේ. මම oats එක පැත්තකට කරගෙන පෑන් එකේ පොඩ්ඩක් ඉඩ අරගෙන අපෝ තේ හැන්දක් විතර දාගන්නවා. ඔලිව් ඔයිල් තමයි මම දැම්මේ. මම බිත්තර දෙක ස්ක්‍රැම්බල් කරන්නයි මේ හදන්නේ. මේ විදිහට ස්ක්‍රැම්බල් කරගත්ත බිත්තර දෙක මම oats එළවලු ටිකත් එක්ක එකතු කරගන්නවා හොඳින්. ඊළඟට ලුණු අවශ්‍ය නම් බලලා දාගන්න පුළුවන් අපිට. ඊළඟට ගම්මිරිස් කුඩු අවශ්‍ය ප්‍රමාණයට දාගන්න. ඉතින් මේ තියෙන්නේ බොහොම රසට බොහොම ඉක්මනින් අපි හදාගත්ත අපේ oats එක. බිත්තර වගේම මස් මාළු වගේ කැමති දේක් පාවිච්චි කරලා අපිට මේ oats කොත්තු එක හදාගන්න පුළුවන්. ඉතින් අපි දන්නවා oats කියලා කියන්නේ ෆයිබර් විතරක් නෙමෙයි විටමින් khනිජ ලවණ තියෙන බොහොම සම්පූර්ණ ආහාරයක්. ඉතින් ඔයාලත් හදලා රස විඳින්න. Rasa Kirula අපේ YouTube channel එක subscribe කරන්න. ඒ වගේම like කරලා, share කරලා, comment එකක් දාන්නත් අමතක කරන්න එපා.